ලෝකේ ඉන්න ගොඩක් මිනිස්සු තමන්ගේ ජීවිතේ අසරණ වෙලා ඉන්නේ තමන්ට නැති දේවල් ගැන හිතන නිසා. නැති සල්ලි ගැන, නැති අවස්ථා ගැන, නැති මිනිස්සු ගැන. දවසින් දවස ඒ නැති දේවල් ගැන හිත හිත තමන්ගේ ජීවිතේම දුකින් පුරවගන්නවා. ඇත්තටම ඔයාව දුක් කරන එක ඔයාට නැති දේවල්. නැත්තම් ඒ දේවල් වෙන කෙනෙක් ළඟ තියෙනවා කියලා ඔයා හිතන එකද? එකපාරක් මෙන්න මේ හිතන විදිහ නවත්තලා බලන්න. වෙන කෙනෙකුට නැති කොච්චර දේවල් ඔයා ළඟ තියෙනවද? ඔයාට අද සල්ලි නැති වෙන්න පුළුවන්. හැබැයි ඔයාට වඩා බොහෝ දුක් විඳින මිනිස්සු මේ ලෝකේ ඉන්නවා. ඔයාට නැති දේවල් ගැන හැමදාම හිතනවා නම් ඔයාට තියෙන දේවල් කවදාවත් පේන්නේ නෑ. මොකද ඒ දේවල් ගැන හිතෙන්නේ නෑ. ඒ නිසා අදින් පස්සේ නැති දේවල් ගැන හිතන එක නවත්තලා ඇති දේවල් ගැන හිතන්න. ඔයා ළඟ තියෙන දේවල් වලට කෘතඥ වෙන්න, ස්තුතිවන්ත වෙන්න පටන් ගන්න. විශ්වාස කරන්න, ඔයාගේ ජීවිතය වෙනස් වෙනවා.